ශ්‍රීලංකා ක්‍රිකට් කණ්ඩායමේ නව ප්‍රධාන පුහුණුකරු ලෙස එංගලන්තයේ පෝල් පාබ්‍රිස් පත් කිරීමට නියමිතව ඇති බව ද අයිලන්ඩ් පුවත්පත වාර්තා කර තිබෙනවා. ඒ ලබන මාසයේ මැදදී ඔහු අදාළ ධූරයේ වැඩ බාර ගැනීමට නියමිතව ඇති බවයි පුවත්පත වාර්තා කරන්නේ. වසර දෙකක කාලයක් සඳහා ඔහු ප්‍රධාන පුහුණුකරු ලෙස පත් කිරීමට නියමිතව ඇති අතර එළඹෙන ඉන්දීය තරඟ සංචාරයේ සිට ශ්‍රී ලංකාවේ නව ප්‍රධාන පුහුණුකරු ලෙස පෝල් පැබ්‍රෙස් කටයුතු කරන ඇති බවයි සඳහන් වන්නේ. ඒ අනුව පෙබරවාරි මාස මුල පැවැත්වෙන ඕස්ට්‍රේලියානු තරඟ සංචාරයේදී ශ්‍රී ලංකා කණ්ඩායමේ වැඩ බලන පුහුණුකරු ලෙස නැවත රුමේෂ් රත්නායක මහතා කටයුතු කිරීමට බොහෝ දුරට ඉඩ තිබෙන බවයි වාර්තා වන්නේ. මීට පෙර ශ්‍රී ලංකා කණ්ඩායමේ ප්‍රධාන පුහුණුකරු ලෙස කටයුතු කළ මිකී ආතර් මහතා වසර දෙකක දුර කාලයේ පසුගිය දෙසැම්බර් මාසයේදී අවසන් වූ අතර ඒ අනුව අදාළ ධූරයේ මේ වන විට පුරප්පාඩු වී තිබෙනවා. 54 හැවිරිදී පෝල් පැබ්‍රිස් මීට පෙර ශ්‍රී ලංකා කණ්ඩායමේ ප්‍රධාන පුහුණුකරු ලෙස කටයුතු කළ අතර 2014 වසරේ 2020 ලෝක කුසලානය ශ්‍රී ලංකාව ජයගන්නේ ඔහුගේ පුහුණුකාරීත්වය යටතේ. කෙසේ වෙතත් අනතුරුව ඔහු සිය ධූර කාලයේ නිමා වීමට පෙර අදිසියම පුහුණුකාර ධූරයෙන් ඉවත් වී එංගලන්ත කණ්ඩායමේ සහාය පුහුණුකරු ලෙස එක් වූවා. ඊට අමතරව 2009 පකිස්තානු සංචාරයේදී සිදු වූ ත්‍රස්තවාදී ප්‍රහාරය මොහොතේදී සහාය පුහුණුකරු ලෙස ශ්‍රී ලංකාවේ කටයුතු කළේත් පෝල් පැබ්‍රිස් එහිදී ඔහු සුළු තුවාල ලබා තිබෙනවා. කෙසේ වෙතත් පෝල් පැබ්‍රිස් සලකන්නේ කාලයක් ශ්‍රී ලංකාවේ සහාය පුහුණුකරු පුහුණුකරු ලෙස සේවය කර සිංහල භාෂාව පිළිබඳව යම් දැනුමක් ඇති පුහුණුකරුවෙකු ලෙසයි. ශ්‍රී ලංකා කණ්ඩායමේ නව පුහුණු කාර්ය මණ්ඩලයේ ප්‍රධාන පුහුණුකරු හා පන්දු රැකීමේ පුහුණුකරු හැරුණු විට සෙසු සියලු පුහුණුකරුවන් ලෙස දේශීය පුහුණුකරුවන් පත් කිරීමට නියමිත බවයි සඳහන් වන්නේ. ශ්‍රී ලංකා ක්‍රිකට් කණ්ඩායමේ ප්‍රධාන පුහුණුකරු ඇතුළු පුහුණු කාර්ය මණ්ඩලයේ සියලු තනතුරු සඳහා දේශීය පුහුණුකරුවන් පත් කිරීමට මීට පෙර ශ්‍රී ලංකා ක්‍රිකට් තාක්ෂණික උපදේශක කමිටුව අවධානය යොමු කර තිබුණත් මේ වන විට එම ස්ථාවරයේ යම් වෙනසක් සිදු ඇතැයි සඳහන් වනවා. මේ වන විට බංග්ලාදේශයේ සේවය කරන ශ්‍රී ලංකා හිටපු ක්‍රිකට් ක්‍රීඩක නවීද් නවාස්ද ශ්‍රී ලංකා කණ්ඩායමේ සහාය පුහුණුකරුවෙකු ලෙස පත්කිරීමට නියමිත බවයි ද අයිලන්ඩ් පුවත්පත වාර්තා කරන්නේ. කෙසේ වෙතත් මෙම පුහුණුකරුවන් තේරීමේදී ප්‍රධානම කාර්ය සිදු කරනු ලබන්නේ ශ්‍රී ලංකා කණ්ඩායමේ උපදේශක පුහුණුකරුවා වන මහේල ජයවර්ධන මහතායි. channel එක subscribe කරන්න. සීනුව ඔබලා වැඩසටහන් ආපු ගමන්ම දැනගන්න.